අපි අද වීඩියෝ කතා කරන්න යන්නේ පෙන් ටූල් එක ගැන. පෙන් ටූල් එක වලපෙන් මෙතන තියෙනවා පෙන් ටූල් එක. බලමු මොනවද Adobe එකකින් කියන්නේ කියලා ඒ ගැන. Pen tool makes and changes path or shapes with anchor points and handles. මේ pen tool එක තමයි Photoshop ඇතුලේ තියෙන mask එකක්. ඒ කියන්නේ යම් කිසි වස්තුවක් select කරගන්න පුළුවන් best tool එක. ටිකක් වෙලා යනවා ඒ වුණාට perfect selection එකක් ගන්න පුළුවන්. ඔයාලා වෙලාව පාවිච්චි කරන තරමට pen tool එක mask කරන තරමට ඔයාලා පේනවා ඇති හැඩ අදිනවා. ඕන විදි හැඩයක් ගන්න පුළුවන් මේ pen tool එක. මම මුලින්ම pen tool එක කතා කරනවා. pen tool tools තියෙනවා කීපයක්. free form pen tool කියන්නේ pencil එකකින් අදිනවා වගේ. බලමු ඔයාලට නැති පැන්සිල් ගන්නවා. මෙතන ඔප්ෂන් දෙකක් පාත් ද ෂේප් ද ඔයාලට ඕන කියලා පික්සල් කියන එක මම දන්නේ නැහැ වැඩ ගන්න කොහොමද කියලා. පාත් එක තමයි පාවිච්චි කරන්නේ. මොකද පාත් එක අපිට ලේසියෙන් මේ කියන්නේ මොකුත් ලේයර්ස් ගන්න නැහැ. කෙලින්ම සිලෙක්ෂන් එකක් ගන්න පුළුවන්. right click කරලා anti alias කියන්නේ sharp බෝඩ් එක ස්මූත් වෙනවා. new selection ද subtract selection අපි ඉවත් බලමු. ඊට පස්සේ අනිත් ඔක්කොම ඔයාලා බලද්දී මෙතන තියෙනවා combine shape ද subtract from shape ද මේවා ඔක්කොම ඕල්ට බලමු මේවා කතා කරන්න පුළුවන් වුණා. alignment එක තියෙනවා. දැන් තියෙනවා forward ද bring shape ද ඒවා ටික තියෙනවා මම කතා කරන්න යන්නේ. ඒවා මට අවශ්‍ය වෙලා නැහැ මම අර එකපු කාලට. හරි. ඊළඟට තියෙනවා curve edge pen tool එක. ඒක හරියම lazy tool එකක්. auto curve එකක් ගන්නවා යාළුවා. ඔයාලා curve එක ගන්න. ඒක මම කතා කරන්න යන්නේ නැහැ. මේ ලේසි ටූල් හරි මම බේසික් මගේ මේ කරන වීඩියෝ මම යොමු කරන්නේ පේන් ටූල් එකට. උඩම තියෙන ටූල් එක add anchor point tool edit anchor point tool ඒවත් මම දැන් කියන්නම්. convert anchor point tool එක දැන් කියන්න. බලමු cover pen tool එකත් එක්ක අපි මේ ටික add anchor point tool කියන්නේ අපි මේ එක point එකකට කියන්නේ anchor point එකක් කියලා. ඔයාලට පේනවා ඇති. ඒවා මාරු කරලා මේ දෙපැත්තේ හැන්ඩල් ඒවට කියන්නේ හැන්ඩල් වලින් අපිට වෙනස් කරන්න පුළුවන් හැටි. මම ඕල්ට කරේබුත් එක හැන්ඩල් එකක් විතරයි නැන්නේ. ඔයාලට පේනවා. ඕල්ට කරේබුවම එකපාර කෝල්ඩ් එක වුණා නැති ආය ඒ දෙක වෙන වෙනවා සයිඩස් දෙක. ඊට පස්සේ මට ඕනේ දැන් මේක නිකන් අර මෙහෙම එන්න ඇන්ගල් එක. මම කරන විදිහට අලුතෙන් ඇන්කර් පොයින්ට් එකක් දාගන්න. පස්සේ මට මේක කන්ට්‍රෝල් එක ගන්න පුළුවන්. ඕල්ට එකපාරක් තිබුණාම ඇති දෙපැත්ත වෙන් වෙනවා. මම තේරෙනවා ඔයාලට. හරි. ඊට remove anchor tool බලමු. මට ඒක දැන් ඕනේ නැහැ. මට ඒක අයින් කර ගන්න ඕනේ. ඔයාලට remove වෙනවා anchor tool එක. මේ tool එකෙත් සෑහෙන එක දේවල් වෙනවා. ඔළුවත් එක දින පටන් ගන්න ටිකලක් ඇති. ඒක හොඳයි. මොකද ඒකට ඔයාලා ඉගෙන ගන්න try කරනවා. එකක් හරි දෙයක්. ඊට curve convert point anchor tool කියන්නේ මේ point එක යා කෝණ එකක් කරනවා. ඒ කියන්නේ sharp කරනවා කෝණ එක. ඔයාලම තේරුණා. ඊට පස්සේ ඒක දෙපැත්තට අද්දර පස්සේ ආයෙක normal වෙනවා. එකපාරක් tap කරාම කෝණයක් වෙනවා. අනිත් ආයෙ tap කරන්න ඒක tap කරලා හරියන්නේ නැහැ. click කරන් දෙපැත්තට අදින්න ඕන. ඒක ඔයාලා බලන්න ආයෙ normal වෙනවා ඒක. ඕල්ට් එක බලලා අපිට කරන්න පුළුවන්. ආයෙමයි normal වෙන්නේ නැහැ. normal වෙන්නේ නැහැ මොකද normal කියන්නේ ඔහොම තමයි. ඔයාලා පේන්නේ alt එක ගිහුවාම ඉන්නේ ඒක convert point tool එක තමයි. ඔයාලා පේන්නේ ඒ icon එක convert point tool එක icon එක. ඔය එකපාරක් කරොත් කරාම වගේ තමයි. ඒක ෆෝන් එක. right click කරලා make selection new selection දෙන්න පුළුවන්. ඊපස්සේ මම අනිත් ඒකේ අනිත් ටිකක් කියන්නේ tab එකේ අන්න තව සිලෙක්ෂන් එකක් මම shift එක උගලා කරන්නේ. අර සිලෙක්ෂන් එහෙම තියෙනවා right click කරලා next selection ඊට පස්සේ මෙතන අහනවා add to selection එක add කරොත් මේක add වෙනවා. subtract from selection කිව්වොත් මේ කැලල මේ චුට්ට අයින් වෙනවා. intersect from selection කිව්වොත් මේ common area එක තමයි select වෙන්නේ. intersect from selection මම දෙනවා. ඔය මේ common area විතරක් බේරෙනවා. එච්චරයි tab එකේ තිබ්බේ බලමු. ඒ tab එක නායි නෑනේ මම හිතන්නේ. anti alias හරි radius කියන්නේ මෙතන මම කරලා වෙනවා ඕක ඉදිරිය කරලා අලුත් layer එකක් කරා මම brush tool එක අරන් ඉවරලා මොකක් හරි පාට කරගන්නවා මම ඔයාලා පේනවා ඇති මේ board එක මාර sharp මේ board එක අපිට මම දුන්නොත් feather එක වැඩි කරොත් feather වැඩි කරම තරමට වෙන්නේ board එක sharp නැති වෙනවා next selection මම feather එක වැඩි කරගන්නවා
12කට 20කට කඩිකන කරලම මම දැන් මම පාට කරොත් එහෙම පස්ටූල්ල ඕනේ අලුත් ලේයර් එකක් මම ගන්නවා ඔයාලට පේනවා ඇති බෝඩ් එක ෂාප් නැහැ එච්චර ඒ ටික තියෙන්නේ පෙන් ටූල් එකේ ඒ ටික මම හිතන විදිහට ඔටෝ වැඩ් ඩිලීට් එක ඔප්ෂන් තියෙනවා thickness එක මේ නිල් පාට ඉදි thickness එක ඔයාලට පේනවා මදි නම් අස් කර ගන්න පුළුවන් thickness එක එන කලර් එකක් තියෙනවා අතු පාට වුණ අතු පාට yellow වුණ yellow rubber band කියලා එකක් තියෙනවා rubber band කියන්නේ මම වටේට පේන එකක් වෙන්නේ නැති මම දන්නේ rubber band කියන්නේ මොකක්ද කියලා මම default එකට තා ගන්නවා අය මම default සිප් විදිහ හොඳයි යාට align edges කියලා තියෙනවා ඒවා මම දන්නේ වැඩ ගන්න කොහොමද කියලා හරි මට හම්බුණා ඉන්ටර්නෙට් එකෙන් පාඩමක් මේක මගේ ගන්න මේ මම මේක මගේ ගන්න මේ ආයෙත් මම කියනවා මගේ ගන්න මේ මම මට වැඩ කරද්දී කියන්නේ හොයන් යද්දී හම්බෙච්ච එක Google එකේ සිලෙක්ෂන් එක මට ඕනේ නැහැ කේතන තියෙන කමන්න මට වැඩක් නැහැ ඒක ඔයාලට පේනවා ඇති මේක තමයි පාඩම මම පේන්ට් ටූල් එක කරන්න යන්නේ මම සිලෙක්ෂන් එකක් කරන්න යන්නේ නැහැ බොහෝ දුරට මම කරලා වෙන්නම් ඕන පොඩි වස්තුවක මම ලොකු කරන්න යන්නේ ඔයාලට පේනවා ඇති මේ ඇන්ගල් එක මම මෙතන එකපාරක් කියන්නේ එකපාරක් ක්ලික් කරොත් ඔයාලට පේනවා ඇති පොලිගොන් ලැසර් ටූල් එක වගේ තමයි වැඩ කරන්න වෙන්නේ ඩිලීට් කරලා ඇඟ පොඩ්ඩක් ගන්න පුළුවන් ඊට පස්සේ මම එකපාර ක්ලික් කරලා ඉවරලා මේක එකපාර ක්ලික් කරලා අතරින් නැතුව ඔබාගෙන ඇතුළත වල මේදී සයිඩ්ස් දෙකක් දෙපැත්තට එනවා. ඒකේ මට ඇන්ගල් එකක් එනවා. ඒ බලමු වැඩ කරන්න මේවයි. මේ වගේ එකක් try කරන්න. මම ඕනම් මේක Google එකේ තියෙනවා. කිරිම අහලා බලන්න. ඔයාලට පේනවා ඇති. එතෙන්ට වඩා මෙතනින් ගත්තනම් හරි. ස්පේස් කීබෝඩ් පස්සේ ඔයාලට පුළුවන් ඇන්කර් පොයින්ට් එක මූව් කරන්න. පුළුවන් තරම් අඩු ගාන ඊට පස්සේ මෙතනින් අල්ලන් ඉවරලා එකපාරක් ටැප් කරා නැති ඔයාලට පේනවා ඕල්ට් එක බාගෙන වෙනස් කරගන්න පුළුවන් ඔයාලට ඕනේ විදියට මෙතන තියලා ඉවර වෙලා මේ වගේ එක්සර්සයිසස් වලින් චූටි ඔයාලට පුළුවන් හදාගන්න ඔයාලට පේන්ට් ටූල් එක කන්ට්‍රෝල් එක එකපාර ගන්න පුළුවන් වෙන්න ඕනේ මටත් බෑ හරි කරගන්න එකපාර ගන්න පුළුවන් වෙනවා නම් මේක වන් ෂොට් එකෙන් ගන්න පුළුවන් වෙන්න ඕනේ මේක ඒක තමයි හැකියාව පේන්ට් ටූල් එක පාවිච්චි කොහොමද ඒක ලස්සනට ආව හරි ඊළඟට මේක එහෙම පිට මම හිතන්නේ මේක ගන්න වෙන්නේ ඔව් මෙතන කෙලින්ම ගමු ඊට පස්සේ මම මේක කොහොම තියාගන්නවා මට මෙතනත් ඕනේ සයිඩස් දෙකක් හරි ගියේ නෑ ලොකුවට සයිඩස් දෙකක් ගන්නවා පොයින්ට් ටූල් එකෙන් මම මෙතන පැහැදිලි වලට මම හිතන්නේ ලස්සන පර්ෆෙක්ට් වම පව ගන්න පුළුවන් අපි මේ එක්සර්සයිස් එකට යන් ඉනවා එක්සර්සයිස් එකට පෙන් ටූල් එක මෙතෙන්ට මෙතන කරාට වැඩක් නැහැ මොකද මෙතන කරොත් එම් ලස්සන වමක් එන්නේ අනිවාර්යෙන් මෙතනින් ගන්න වෙනවා මෙතන ක්ලික් කරාට පස්සේ පොඩ්ඩක් මේ වුණා ගණන් ගන්න එපා කාරණා මේ ස්ලයිඩ් එක සමාන්තරව තියෙන්න ඕනේ එකපාරක් ඕල් ක්ලික් කරලා right click control keyboard පස්සේ වල anchor point move කරන්න
එක හරි ගියා ඊට පස්සේ පහළ කරලා ඉවරලා මේවා එක්සර්සයිස් වලින් පුළුවන් පේන්ට් ටූල් එක හොඳට මාස්ටර් කරගන්නවා ඕනම ඇන්ගල් එකක් ගන්න පුළුවන් විදිහට හදා ගන්න පුළුවන් ඊට පස්සේ මේක මේ ටූල් එක නම් අන්ඩු කර ගන්න පුළුවන් පොලිගොනල් ටූල් එකක් නෙමෙයි ඊපස්සේ මෙතන දැන් සම්පූර්ණ රවුමක් ගන්න පුළුවන් මේ ටූල් එකේ හරේ සමාන රවුමක් සම්පූර්ණ රවුමක් ගන්න පුළුවන් මේක මේක මම හිතන්නේ බැලන්ස් නෑ රවුම ඒකයි වෙන්නේ ඒක වෙනතත් මට මේකෙන් ගන්න හදන්න පුළුවන් මේ ස්ලයිඩ් එකේ පැහැදිලි මං හිතන්නේ එක එක જાතිය තියෙනවා මේ එක්සර්සයිසස් ඒව කරලා බලන්න පුළුවන් පේන්ට් ටූල් එක පාවිච්චි කරන එකේ මාස්ටර් කෙනෙක් වෙන්න ඕන හරි ඒක වැඩක් නෑ මම ඉක්මනට මේ ඔබ්ජෙක්ට් මාස්ක් කරන් පෙන්නන්නම් මම ඔයාලට ඔවා තමයි බේසික්ස් පේන්ට් ටූල් එකේ අංක පොයින්ට් එක යන්න තියෙන්නේ ආන ෂාප් ඔබ්ජෙක්ටිව් ෂාප් ඔබ්ජෙක්ට් එකක් කියන්නේ රෙක්ටැන්ගල් එක නේද කියන්නේ මොකක්ද බොක්ස් එකක් නේ ක්ලික් කරා මේක් සිලෙක්ෂන් ඕකේ ඔයාලට පෙද එක ඕනනම් තියාගන්න නැත්නම් ඒක කමන්නේ වැඩිම මාස්ක් එක දැම්මේ පැහැදිලි ඇති ඊපස්සේ මම try කරන්න මෙයා ඉක්මන් සිලෙක්ට් කරගන්න මම මේක ස්පීඩ් කරන්න අපි සිලෙක්ෂන් එක කරගත්තා රයිට් ක්ලික් කරලා මේක සිලෙක්ෂන් කරලා ඉවරලා සිලෙක්ෂන් කරපුවා ආල් පෙරි මැද්දේ සමහර කැලේ තියෙනවා මේ අයින් කරගන්න ඕනේ ඒකයි මොකද කරන්නේ ඒවත් සිලෙක්ට් කරගන්න shift එක නම් ඔබන්න ඕනෙම නෑ ඒවත් කමන්නේ වල තියෙන තී වගේ ඇන්ගල් එකක් ටිකක් ගන්නවා මට ඒකට කරන්නේ ස්පේස් එක බලේ අයිවිද ඇන්කර් පොයින්ට් එක මාර්ක් කරගන්න පුළුවන් ඉක්මනට කරගන්නවා මේක වල වෙලා වරන් කරන්න එතකොට තමයි සිලෙක්ෂන් එක හොඳට ස්මූත් එකට එන්නේ ඕන පින්තූරයක් ගන්න Google එකේ සර්ච් කරලා ඕන පින්තූරයක් ගන්න මොකද මට කැමති පින්තූර දාන්න බෑ මොකද මේවට අයිතිය කෙනෙක් අයිතිකාරයෙක් ඉන්නවා මේ ඉමේජ් වලට right click කරලා make selection subtract from selection okay තේරුණා මං හිතන්නේ ඔයාලා මේ ලස්සනට ඒක මේ වෙලා තියෙනවා මේ ඉස්ලාම හොඳට කරන්න පුළුවන් මේක මම එන ඔයාලව තව වීඩියෝ එකක් හම්බෙන්න ඔයාලා මොකද ගැටලු තියෙනවා නම් පේන්ට් ටූල් එක ගැන දාන්න මට කමෙන්ට් එකක් channel subscribe කරන්න අමතක කරන්න එපා එහෙනම් මම ගිහින් එන්නම් අවර්තනදී හම්බෙන්න